අද මම ඔක්කොටම කියලා දෙන්න යන්නේ 1x ගිණුමක් නිවැරදිව හදාගන්න විදිය කොහොමද කියලා. ගොඩක් අය අපෙන් අහන දෙයක් තමයි 1x ගිණුමක් හදාගන්න විදිය ගැන හරියට දැනුමක් නැති හින්දා වරද්ද ගන්න හින්දා අපිට මුලින්ම කරන්න තියෙන්නේ අපේ WhatsApp අංකයට පණිවිඩයක් එවන්න 077 25 20 800 නම්බරයට. එතකොට අපි ඒක ලේසිම විදිහට අපි යවන ලින්ක් එක ඔයාලට ඒක ඩවුන්ලෝඩ් කරගන්න. එතන මේ පේනවා වගේ ඔයාලට ලින්ක් එකක් අපි එවනවා. එතකොට මේක ඇප් ෂෙයාරින් කියන එකේ ඒක ක්ලික් කරගන්න. ඊට මේ වගේ ඇප් එකක් APK ෆයිල් එකේ ඩවුන්ලෝඩ් කරගන්න එක ඩවුන්ලෝඩ් කරගන්න. මම මේක මෙතනින් කට් කරන්න මොකද මගේ ඩවුන්ලෝඩ් වෙච්ච ඇප් එකක් තියෙනවා. ඔයාලට මේ ඩවුන්ලෝඩ් වුණාම මේ වගේ ඇප් එකක් පෙන්නනවා. ඊපස්සේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න. ඊපස්සේ ඉන්ස්ටෝල් කියලා එවි. ඒක ඉන්ස්ටෝල් කරගන්න. මම වීඩියෝ එක මුල ටික ඉක්මනින් යවන්නම් මොකද ලොකු වෙලාවක් ඔයාලා වෙනුන් ගත වෙන හින්දා. මේක ඕපන් කරගන්න ඕනේ. සමහර විට මගේ අර account එකක් තියෙනද ඒකට ආවි එහෙම නැත්නම් ලොග් අවුට් වෙලා වලට අපිටින් මේ දැන් නතර වෙච්ච තැනින් පටන් ගන්න. ඔව් තියෙන account එකට ගියාම මේකෙන් ලොග් අවුට් ලා පෙන්නන්න. ඒක උඩ ඉතින් පටන් ගන්න පුළුවන්. ඔයාලා ඩවුන්ලෝඩ් වෙච්ච ෆයිල් එක ඉන්ස්ටෝල් කරගත්තා මේ වගේ මෙනු එකක් තමයි ඉන්නේ ඔයාලට. login registration. ඒතර ඔයාලා කරනවා registration මෙනු එකට යන්න. ඊට පස්සේ ඒකේ මෙනු හතරක් තියෙනවලට පේනවා in one click by phone full via social media. මේකෙදි අපි හැමෝටම ලේසි එක තමයි in one click කියන එක. ඒක මං හේතුව මම පස්සේ ඔයාලට කියලා දෙන්නම්. මොකද මම කියන්නේ in one click එකෙන් ඔයාලා register වෙන්න. එතකොට ඒක ගොඩක් ලේසි. by phone full via social media කියන උඩ චූරි ප්‍රශ්න ටිකක් තියෙනවා. ප්‍රශ්නේ security පැත්තෙන් පොඩි ප්‍රශ්න ටිකක් තියෙනවා. මම දැන් මේක in one click හදලා පෙන්නන්නම්. මේකේ තෝරන්න තියෙනවා country එක වල LKR ද USDT ද ඒ ඕන එකක්. මෙතන sport කියන එකේ මේකේ 1x account එකක් හදනකොට බෝනස් එකක් දෙනවා යාලා. ඒක ගන්නත් පුළුවන් ඔයාලා රිජෙක්ට් කරන්නත් පුළුවන්. මෙතනදී අපි ගොඩාක් ලාවට සෙල්ලම් කරන්නේ කැසිනෝ 1x ගේම් හින්දා ඒක තෝරන්න කියලා මම කියනවා. ඔයාලා ස්පෝර්ට්ස් තියන්න පුළුවන්, රිජෙක්ට් බෝනස් දාන්න පුළුවන්, ගැටලුවක් නැහැ. ප්‍රොමෝ කෝඩ් එක කියලා එකක් අහනවා. ඒකෙදි ඔයාලා අංක 1 ගහලා සිම්පල් x ගහන්න ඕනේ. ඔයාලා මම කරනවා පේන ඇති. එතෙකදී මේකේ මේ ඊට යටින් ගහලා මේ අංක ටික මේ මම ගහන විදිහට හරියටම ගහන්න ඕනේ. 13යි 92යි 725. right. පස්සේ මෙනු තුනක් තියෙන ඒක ඇක්සෙප්ට් කරන්න. හරිය බලන්න. පස්සේ මෙතනදී මෙයාලා මේ අහනවා පොඩි මේවා ටිකක් මැච් කරන් තියෙන රූප ටික දැන් අහනවා පය හයිඩන්. ඒ ටික ඔයාලා බලලා හරියටම ක්ලික් කරගන්න. සමහරට බස් අහනවා, මෝටර් සයිකල් අහනවා. ඒවා ටික හරියට රූප ටික මැච් කරලා හරියටම ඔයාලා වෙරිෆයි කරගත්තම account එක හරියනවා. මගේ තාම හරිය ගියේ නැහැ. මෙතන චූට්ටක් වෙලා යාවි වලට සමහරට රූප ටික ක්ලික් කරගන්න. ඒක හරියටම මුලින් ක්ලික් කරගන්න. දැන් ඕන කාර් එකක් ගන්නවා. මගේ account එක හදලා ඉවරයි දැන්. එතකොට මේ ඔයාලට පේන දේ username password එකක් කියලා කියනවා. මේකේ හොඳම වැඩේ ඔයාලා screenshot එකක් ගහලා ඒක save කරලා තියාගන්න. මොකද මොකක් හරි වෙලා ආපහු update එකක් ආව සමහර ලාවට ඔයාලව මේ username password හරියට අහනවා. එතකොට ඒක හරියට තියෙන්න ඕනේ. ඔයාලට පේන දේ දැන් ඒක දැන් මගේ account එකේ වැඩේ හදලා ඉවරයි. හැබැයි අපිට මේකේ තව වැඩ ටිකක් තියෙනවා කරගන්න. ඔයාලා menu එකට යන්න ඕනේ. menu එකට ගිහිල්ලා ඒකේ ඔයාලට පේන උඩම දකුණු පැත්තේ කෙළවරේ මේකේ තියෙනවා security setting කියලා. one click හදනකොට ඔයාලා phone number එකක් දෙන්න අවශ්‍ය නැහැ withdrawal එකක් දානකොට. එතකොට
අනිත් ඒ වගේ දැන් අපි ෆෝන් හැදුවා නම් අනිවාර්යෙන් ෆෝන් නම්බර් එකක් දෙන්න ඕනේ. එතකොට අපි වින් එකක් කළා අපි හිතුව දැන් රුපියල් 5000ක් හරි ඔයාලා දිනන ගාන 250 උඩ ගානක් අපෙන් විත්ඩ්‍රෝල් කරගන්න පුළුවන්. දිනන ගාන විත්ඩ්‍රෝල් එකක් දානකොට එයාලා අපිට එනවා වෙරිෆිකේෂන් OTP එකක් එවනවා. ඒ OTP එක ෆෝන් නම්බර් එකකට තමයි එන්නේ. හැබැයි වන් ක්ලික් හැදුවම එහෙම අවශ්‍ය නැහැ. ඒකයි වන් ක්ලික් හදන එකේ විශේෂත්වය මම පස්සේ පැහැදිලි කරලා දෙන්නම් කියලා කිව්වේ. දැන් ඔයාලට කරගෙන යන්න තියෙන සිකියුරිටි ක්වෙස්චන් එකක් අහනවා. මේකෙදි ඔයාලා කැමති ප්‍රශ්නයක් දෙන්න. මම මෙතෙන් දෙන ප්‍රයිවට් ස්ට්‍රීම් එක මගේ ශ්‍රී ලංකා. ඒක ඔයාලා කැමති දෙයක් දෙන්න. මේක මතක තියාගන්න. මොකද සමහරට අප්ඩේට් ආවම සමහර වෙලාවට මේවා එයාලා අහනවා. ඊට පස්සේ අපිට ආයෙ කරගන්න තියෙන පර්සනල් ප්‍රොෆයිල් එක. මේකෙදි මගේ නම මම ඉරාජ් කියලා ගහනවා. අනිත් නම මధుශංක. මේක ඔයාලට ඉක්මනට කරගන්න පුළුවන්. මම ටග් ගාලා මේක ගහලා දාන්න. මම ටයිප් කරන දේ පේනවා ඔයාලට. මගේ බර්ත්ඩේ එක මම හරියටම දන්නම්. මොකද ඒවා හරියට දුන්නම ලේසි අදිස්සිය මොකක් හරි ගැටලුවක් වුණොත් ඒතකොට එයාලා අහන දේවට අපි හරි විස්තර දීලා තියෙන හින්දා ගැටලුවක් වෙන්නේ නැහැ. දෙන විස්තර ටික මතක තියාගන්න හරියටම. මම ටයිප් කරන යනවා. මොකද මම සාම්පල් වීඩියෝ එකක් කරන හින්දා ඔයාලා හරියටම විස්තර ටික දෙන්න එහෙම. මේකෙදි අනිවාර්යෙන් මේ එක තැනකවත් හිස්තැන් තියන්න එපා. මොකද හිස්තැන් තියුවොත් පර්සනල් ප්‍රොෆයිල් එක පුරනකොට විත්ඩ්‍රෝල් දානකොට ඔයාලා විත්ඩ්‍රෝල් එකක් දාන්න දෙන්නේ නැහැ. ඒ හින්දා අනිවාර්යෙන් මොකක් හරි එකක් ඔයා මේ පුරවන්න ඕනි. නැත්නම් අවසන් විත්ඩ්‍රෝල් දානකොට ඒක රිජෙක්ට් වෙනවා සිස්ටම් එකෙන්ම. right. අපිට සාය තියෙනවා මෙතන මේ පර්සනල් ප්‍රොෆයිල් එක වැඩි හරි. මෙන්න මේ ලොගින් ඊමේල් සයින් ඉන් කියන එකත් අපි ඇක්ටිව් කරගත්තම account එකේ වැඩි හරි. ඊළඟට ඔයාලට තියෙන ප්‍රශ්නේ තමයි withdrawal සහ top up කරගන්න. ඔයාලට මුලින්ම මතක තියාගන්න user ID එකක් ආව නේද? user ID කරනවා settings වලින්. ඔයාලගේ user ID එක වෙන්නේ දැන් මගේ දැන් මේ හදපු account එකේ user ID එක වෙන්නේ 76යි 29යි 48යි 617. ඒක තමයි අපිට හදිස්සිය දැන් ඔයාලා අපෙන් top up withdrawal කරගන්න ඕක අනිවාර්යයෙන් මතක තියාගන්න ඕනේ. අර ස්ක්‍රීන්ෂොට් එක ගහපු එක කාටවත් ෂෙයා කරගන්න එපා. ඒක ෂෙයා කරගත්තොත් ඔයාලගේ account එක මොකද ඕන කෙනෙක් log වෙන්න පුළුවන්. ඒ හින්දා මේ user ID එක type කරලා අපේ WhatsApp number එකට type කරලා ඔයාලා අපිට method කිහිපයක් තියෙන ඒකෙන් deposit කරලා user ID එකයි ඒ සල්ලි deposit කරපු slip එක මේක කියවන්නේ. එතකොට අපි ඔයාලා සල්ලි දාලා විනාඩි 2ක් වගේ යන්නේ. withdrawal කරන විදිහත් එහෙම තමයි. withdrawal වීඩියෝ කියලාගේ මම දාන්නම් ඔයාලට. ඒතර විනාඩි 2ක් වගේ ඇතුළත අපේ කට්ටිය ඔයාලට සල්ලි දාලා දෙනවා. මම ඔයාලට සාම්පල් වීඩියෝ මේ සාම්පල්ලා පෙන්නන මේ අපේ කට්ටිය සල්ලි දාපු ඒවා. එතකොට මේ ඔක්කොම සල්ලි දාවේ මේ අපේ මේ group එකේ. මම පළවෙනිට ඉන්න කෙනා ගන්නම්කෝ. right. මේ ඔක්කොම දැන් කවුද මෙයා පෙන්නන්නවට මේ අපි මේ තිලක්කයි කෙනෙක් ගමුකෝ. එතන මෙයා 2000ක් මේ දාලා තියෙනවා. 2000 තාලා IP වලින් අපිට වෙලා තියෙන්නේ. එයා user ID එක දාලා තිනවා. එතකොට අපි මේ එයා 932ට අපට සල්ලි දාලා තිනවා. අපි 933 වෙනකොට එයා top up එක කරලා තිනවා. සම විනාඩියක් වගේ ඇතුළත කාලයක් ඇතුළත අපි වැඩේ කරලා තිනවා. එහෙමයි වැඩේ වෙන්නේ. ඒ හින්දා මේකෙන් පැහැදිලි ඇති කියලා හිතනවා. මොකක් හරි පැහැදිලි නැතත් තියෙනවා නම් අපිට WhatsApp කරන්න උඩ කියපු නම්බරයට අපි ටග් ගාලා වැඩේ කරලා දෙනවා. හරි good luck හැමෝටම.